Hello everyone, welcome back to iSpeak English. මේ වීඩියෝ එකෙත් අපි කතා කරන්නේ තවත් අත්‍යවශ්‍ය කරන sentence patterns ඉංග්‍රීසි කතනයට අවශ්‍ය කරන වාක්‍ය රටා 10ක්. අපි මීට කලින් වීඩියෝස් 4කින් වාක්‍ය රටා 40ක් ඩිස්කස් කරලා තියෙනවා. So ඒ ටික බැලුවේ නැත්නම් please subscribe to iSpeak English YouTube channel and ඒ ටික බලන්න. ඒ ටික බලලා book එක වෙනම ලියන්න and practice කරන්න අනිවාර්යයෙන්ම මේ ටික තව sentences හදලා. Right? So in this video I am going to share another important common 10 sentence patterns. මේ වීඩියෝ එකේදී තවත් අත්‍යවශ්‍ය කරන වාක්‍ය රටා 10ක් කියලා දෙන්නේ. ඒතර ඒවත් ඔයාලා follow කරලා මේ ටික complete කරගන්න බලන්න. Right. So let's go to the first sentence pattern. If not 41, pattern 41. මීට කලින් වීඩියෝස් 4ක අපි 40ක් කතා කරලා තියෙනවා. So that is why it is number 41. කලින් වීඩියෝස් ටික බලන්න මේ වීඩියෝ එකේ description එකේ links ටික දාලා තියෙනවා, so you can follow that. Right. අපි කොහොමද කියන්නේ යම් කිසි දෙයක් නොකර ඉන්න බෑ කියලා. ඒ කියන්නේ මට යමක් කරන්න නැතුව ඉන්න බෑ කියලා අපි කියන්නේ. ඒතර මේකේ pattern එක තමයි subject එක. එහෙම නැත්නම් ඒ ක්‍රියාව කරන එක්කෙනාව ගන්න ඕනේ. After that can't help කියන වචන දෙක ගන්න ඕනේ. ඊට පස්සේ ක්‍රියාපදය ing form එකෙන් තියන්න ඕනේ. Look at the example. I can't help watching movies. I can't help watching movies. ඒතර මෙතන කියන්නේ මට මූවි බලන්න බෑ කියන එක නෙමෙයි. මට මූවි බලන්න නැතුව ඉන්න බෑ. කියන්නේ මට චිත්‍රපටි බලන්නේ නැතුව ඉන්න බෑ. She can't help reading books. ඇයට පොත් කියවන්න නැතුව ඉන්න බෑ. right. ඒතර මෙතන වැදගත් දේ තමයි subject එක singular වුණත් plural වුණත් pattern එක වෙනස් වෙන්නේ නැහැ. හැමෝමත් එක්කම ඒක වචන බහුවචන කතරු දෙකමත් එක්ක අපි දාන්නේ can't help. ඊට පස්සේ වැදගත්ම දේ තමයි ක්‍රියාපදය ing. She can't help reading books. Next one, they can't help playing cricket. They can't help playing cricket, which means ඔවුන්ට cricket සෙල්ලම් කරන්න නැතුව ඉන්න බෑ කියන එක. Fourth one, someone can't help singing songs. Someone can't help singing songs. දැන් someone කියන එක නා නාමපදයක් නමක් තියෙන්නේ. අපිට එයත් එක්ක can't help කියලා තමයි දාන්නේ. අම්මට බත් වන්න නැතුව ඉන්න බෑ. Mother can't help cooking rice. Mother can't help cooking rice. ඒගොල්ලන්ට රට සංවර්ධනය කරන්න නැතුව ඉන්න බෑ. අපි කොහොමද කියන්නේ? They can't help developing the country. They can't help developing the country. මට ඔහුට උදව් කරන්න නැතුව ඉන්න බෑ. මට කියන්නේ I කියලා ගන්න අපි subject pronoun එකක් ගන්නකොට I can't help helping him. මට ඔහුට උදව් කරන්න නැතුව ඉන්න බෑ. I can't help helping him. මට කාමරය අස් කරන්න නැතුව ඉන්න බෑ. I can't help cleaning the room. I can't help cleaning the room. මට ඉංග්‍රීසි ඉගෙන ගන්න නැතුව ඉන්න බෑ. I can't help learning English. I can't help learning English. Right. Likewise මේ pattern එක practice කරලා ඔයාලගේ sentences තව හදන්න බලන්න. So then you will be able to use this confidently. Right. Let's go to the next pattern which is 42. මේකත් ලස්සන pattern එකක්. මට මතක විදිහට කියලා අපි කියන කොහොමද? මට මතක විදිහට. As far as I can remember. මෙන්න මේකේ sentences දෙකක් තියෙනවා. ඒතර as far as I can remember කියන එක අපි ගන්නෙ phrase එකක් විදිහට. right? ඊට පස්සේ අපි සම්පූර්ණ clause එකක් subject එකක් verb එකක් තියෙන වාක්‍යයක් add කරන්න ඕනේ. As far as I can remember මේක ලියනකොට comma එකක් follow කරලා තමයි අපි add කරන්නේ independent clause එක. As far as I can remember he is someone. මට මතක විදිහට ඔහු someone. As far as I can remember her mobile number is note 7112345667. මට මතක විදිහට ඇගේ mobile number එක දුරකථන අංකය මෙන්න මේකයි. As far as I can remember they lived in Kandy. මට මතක විදිහට ඒගොල්ලෝ ජීවත් වුණේ නුවර. ඒතර මෙතන මේකේ තව patterns කිහිපයක් වෙනවා අපි ඉස්සරහට ඉගෙන ගමු. මේ as far as එක වගේම as I know, as I think, as I feel and ඒ වගේ patterns ටිකක් තියෙනවා that also we can learn. Right. So as far as I can remember I have shared 40 sentence patterns with you. මට මතක විදියට මම ඔයගොල්ලොත් එක්ක sentence patterns 40ක් share කරගෙන තියෙනවා. Right. As far as I can remember I called him last Monday. මට මතක විදියට මම එයාට ගිය සඳුදා call කරා. Right. Pattern number 3, if not 43,
යමක් කිරීමට වෙලාවක් නැහැ කියලා කියන්නේ කොහොමද? යම්කිසි දෙයක් කරන්න යම්කිසි කෙනෙක්ට කරන්න වෙලාවක් නැහැ කියලා කියන්නේ. ඒක ඔයාට වෙන්න පුළුවන්, තව කෙනෙක්ට වෙන්න පුළුවන්. ඒතර මේකේ පැටර්න් එක හැදෙන්නේ වාක්‍ය සබ්ජෙක්ට් එක කරන කෙනෙක් ගන්න ඕනේ. ඊට පස්සේ වැදගත්ම කොටස තමයි මේකේ අපිට උපකාරක පද දෙකක් තියෙනවා has or have කියලා. කරන එක්කෙනා ක්‍රියාව කරන එක්කෙනා ඒක වචන නම් අපි දාන්නේ has කියලා. ක්‍රියාව කරන එක්කෙනා I හෝ plural නම් මම හරි බහුවචන පදයක් නම් අපි දාන්නේ have කියලා. ඊට පස්සේ no time to කියන එක ඇඩ් කරලා to එකෙන් පස්සේ ක්‍රියාපදයක් දාන්න ඕනේ. to එකෙන් පස්සේ එන්නේ ක්‍රියාපදයේ V1 එක. එහෙම නැත්නම් stem එක. I have no time to read books. I have no time to read books. I'ත් එක්ක have දානවා. then no time to කියන එක ඇඩ් කරනවා. read books. පොත් කියවන්න. ඒ කියන්නේ මට පොත් කියවන්න වෙලාවක් නැහැ. I have no time to read books. She has no time to call me. She has no time to call me. She කියන එක්කෙනා ඒක වචන subject එකක් නිසා has දානවා. then no time to call me. She has no time to call me. They have no time to come here. they කියන subject එක plural බහුවචන නිසා අපි දාන්නේ have කියලා. They have no time to come here. ඔවුන්ට මෙහෙ එන්න වෙලාවක් නැහැ. Someone has no time to study. සමන්ට පාඩම් කරන්න වෙලාවක් නැහැ. සමන් ඒක වචන නිසා has දාලා තියෙන්නේ. Right? So this is very common pattern you can use and you can make your own sentences. Right? Let's go to next one which is 44. යමක් කිරීමට විදිහක් නැහැ. Right? මෙන්න මේක අපි කලින් කතා කරපු එකට වඩා වෙනස් පොඩ්ඩක්. මොකද I have no time කියලා කියන මට කරන්න විදිහක් නැහැ. ඒ කියන්නේ මට යමක් කිරීමට වෙලාවක් නැහැ කියන එක. ඒතර යමක් කිරීමට විදිහක් නැහැ කියලා කියන පොදුවේ යම්කිසි දෙයක් කිරීමට විදිහක් නැහැ. There's no way කියලා අපි ගන්නෙ. There's no way to verb stem එක. යම්කිසි දෙයක් කිරීමට විදිහක් නැහැ. There's no way to help you. ඔයාට උදව් කරන්න විදිහක් නැහැ. There's no way to help you. මට ඔයාට උදව් කරන්න විදිහක් නැහැ කියලා කියනවනම් I have no way to help you කියලා ගන්නෙ. See, there is කියලා ගන්නවා. no way to දානවා. then ක්‍රියාපදයේ V1 එකෙන් දාලා වාක්‍යයේ ඉතිරි කොටස ඇඩ් කරන්න පුළුවන්. object and arrow. There's no way to come tomorrow. හෙට එන්න විදිහක් නැහැ. There's no way to contact him. ඔහුව සම්බන්ධ කරගන්න ඔහුව හමු වෙන්න විදිහක් නැහැ. There's no way to help you. ඔබට උපකාර කිරීමට විදිහක් නැහැ. There's no way to study English. ඉංග්‍රීසි ඉගෙන ගන්න විදිහක් නැහැ. right? මේක පටල ගන්න එපා කලින් කතා කරපු මේ I have no way to කියන එක. ඒ කියන්නේ මට හරි යම්කිසි කෙනෙක්ට යමක් කරන්න වෙලාවක් නැහැ කියන එකයි යම්කිසි දෙයක් කිරීමට විදිහක් නැහැ කියන එකයි patterns දෙකක්. Let's go to pattern 45. මට යමක් කරන්න විදිහක් නැහැ. right? දැන් යමක් කරන්න වෙලාවක් නැහැ කියද්දි අපි කිව්වා I have no time to read books. then යමක් කරන්න විදිහක් නැහැ කියද්දි there's no way to read books කියලා කිව්වා. දැන් මට යමක් කරන්න විදිහක් නැහැ කියලා කියනවා නම් අර there's no way එකේම there is එක අයින් කරලා ඒ වෙනුවට දානවා I දාලා අපි pattern 43 එකේ ඉගෙන ගත්ත has have එකත් එක්ක no way දානවා. ඒක බලන්න මේ ඉංග්‍රීසි වල තියෙන්නේ හරීම like එක විදිහටම අපි pattern එකක් අල්ලගත්තොත් ඒකෙන් sub ඒවා ගොඩාක් construct කරන්න පුළුවන්. now 45 මට යමක් කරන්න විදිහක් නැහැ කියලා කියන්නේ subject එක has have no way to ක්‍රියාපදය. I have no way to come tomorrow. I have no way to come tomorrow. මට හෙට එන්න විදිහක් නැහැ. She has no way to help us. ඇයට අපිට උදව් කරන්න විදිහක් නැහැ. We have no way to go there. අපිට එහෙ යන්න විදිහක් නැහැ. He has no way to study English. ඔහුට ඉංග්‍රීසි ඉගෙන ගැනීමට විදිහක් නැහැ. right? ඔවුන්ට රට සංවර්ධනය කරන්න විදිහක් නැහැ. They have no way to develop the country. right? okay. so එතන pattern number 43 44 45 හොඳට ලියලා practice කරගන්න. මොකද 43 එකයි 44 එකයි 45 එකයි quite similar but different. පොඩි slight differences තියෙන ideas generate කරන්නේ. I will repeat again. 43 එකේ අපි කතා කරේ I have no time to read books. ඒ කියන්නේ මට පොත් කියවන්න වෙලාවක් නැහැ. 44 එකේ අපි කතා කරේ there's no way to කියන එක. there's no way to read books. පොත් කියවන්න විදිහක් නැහැ. then 45 pattern එකේ අපි කතා කරේ I have no way to read books. මට පොත් කියවන්න විදිහක් නැහැ. ඒතර මේ තුන patterns තුනක්. number 46
ඔබට කරන්න තියෙන්නේ කියන මේක ලස්සන පැටර්න් එකක්. ඔයාට කියන කාටද ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේක කියලා අපි කියන්නේ. ඔයාට කරන්න තියෙන්නේ යාව අමතක කරන එක. පැටර්න් එක තමයි what you have to do is to ක්‍රියාපදය verb stem එකෙන් තියන්න ඕනේ. what you have to do is to verb එක දාන්න තියෙන්නේ. what you have to do is to forget him. ඔයාට කරන්න තියෙන්නේ යාව අමතක කරන එක. what you have to do is to go there. ඔයාට කරන්න තියෙන්නේ එහි යන එක. what you have to do is to help them. ඔයාට කරන්න තියෙන්නේ ඔවුන්ට උදව් කරන එක. what you have to do is to learn English. ඔබට කරන්න තියෙන්නේ ඉංග්‍රීසි ඉගෙන ගන්න එක. what you have to do is to call them. ඔයාට කරන්න තියෙන්නේ ඔවුන්ට call කරන එක. right? what you have to do is to finish this project. ඔයාට කරන්න තියෙන්නේ මේ ව්‍යාපෘති ඉවර කරන එක. what you have to do is to write these sentences on a separate book and practice. what you have to do is to practice these sentence patterns as much as possible. ඔබට කරන්න තියෙන්නේ මේ sentence patterns හැකිතාක් පුහුණු එක. අපිට ඕක දැන් තව conditional එකකට දාලා කතා කරන්න පුළුවන්. if you want to improve your English knowledge, what you have to do is to practice these sentence patterns daily. ඔයාට වාගේ ඉංග්‍රීසි knowledge එක හදා ගන්න ඕන නම් වැඩි දියුණු කර ගන්න ඕන නම් ඔයාට කරන්න තියෙන්නේ දිනපතා මේවා පාවිච්චි කරන එක. so then මේක very important pattern එකක්. I hope you will use it in your daily conversations. right, number 47. යම් කිසි දෙයක් කළ හැකි තත්වයකද ඉන්නේ කියලා අපි කාගෙන් හරි අහන්නේ කොහොමද? දැන් මේක ටිකක් polite way එකක්. කාට හරි කෝල් කරලා කරන්න කලින් ඔයාලට මැසේජ් එකක් දාන්න පුළුවන්. ඔයා කෝල් කරන්න පුළුවන් තත්වයකද ඉන්නේ. ඔයා මට උදව් කරන්න පුළුවන් තත්වයකද ඉන්නේ. අන්න ඒ වගේ එකක් අපිට කතා කරන්න පැටර්න් එකක් තියෙනවා. be plus subject plus in a position to plus ක්‍රියාපදය. ඔතන help කියලා දාලා තියෙන ක්‍රියාපදය වෙන්න ඕනේ. right? be subject in a position to help වෙනකොට එන්න ඕන verb එක ක්‍රියාපදය. right, be කියලා කියන්නේ be verb එක. are you in a position to help us? ඔයා අපිට උදව් කරන්න පුළුවන් තත්වයකදී ඉන්නේ. are you in a position to help us? are they in a position to do that? ඔවුන් මේක කරන්න පුළුවන් තත්වයකදී ඉන්නේ. is he in a position to come today? අය අද එන්න පුළුවන් තත්වයකදී ඉන්නේ. is she in a position to pay money? ඇය මුදල් ගෙවිය හැකි තත්වයකද ඉන්නේ. right, මෙන්න මේ pattern එක මතක තියාගන්න. I repeat again. be verb එකෙන් පටන් ගන්න ඕනේ. ඒතර be verb එක select කරනකොට subject එක singular ද plural ද කියලා අපි බලන්න ඕනේ. ඒතර අපි කලින්ම මුල්ල පාඩම් වල ඉගෙන ගන්න be verb මෙතෙන් ඕනේ වෙනවා. ඊට පස්සේ in a position to කියන එක තමයි key phrase එක. after that you have to put verb එක ක්‍රියාපදය. මෙතන මේ help කියලා දාලා තිබුණා ඒක ක්‍රියාපදය වෙන්න ඕනේ. right? okay. then 47 එකට ඔයා ආන්සර් කරන විදිහ මම යමක් කළ හැකි තත්වයක නොවේ ඉන්නේ කියලා කියන්නේ කොහොමද? මේකෙදි අපි ගන්නෙ subject එකයි be verb එකයි not in a position to ක්‍රියාපදයක් එන්න ඕනේ. I am not in a position to help you. දැන් කවුරු හරි ඇහුවොත් එimhe are you in a position to help me? ඔයා මට උදව් කරන්න පුළුවන් තත්වයකද ඉන්නේ? ඔයා නැත්තම් කියන්න ඕනේ I am not in a position to help you. sorry, I am not in a position to help you. subject එක දානවා, subject එක අනුව be verb එකක් දානවා, I'ත් එක්ක am, then not in a position to ක්‍රියාපදේ දාලා වාක්‍ය ඉතිරි ටික ඇඩ් කරන්න පුළුවන්. they are, it should be they are නෙමෙයි they are වෙන්න ඕනේ. they are not in a position to do that. ඔවුන් මේක කළ හැකි තත්වයක නොවේ ඉන්නේ. number 2 should be corrected as they are, not they are. he is not in a position to come today. ඔහු අද එන්න පුළුවන් තත්වයක නොවේ ඉන්නේ. she is not in a position to pay money. she is not in a position to pay money. අය මුදල් ගෙවිය හැකි තත්වයක නොවේ ඉන්නේ. right. 47 48 you have to practice together. number 49 යමක් කිරීම අනිවාර්යයි. ඒ කියන්නේ ඕන යම් කිසි දෙයක් කිරීම අනිවාර්යයි කියලා කියන එක. මේකට පැටර්න් එක තමයි it's compulsory to ක්‍රියාපදයක් දාන්න ඕනේ. it's compulsory to ඊට පස්සේ ක්‍රියාපදයක් ඇඩ් කරන්න. it's compulsory to do this exercise. මේ ව්‍යායාම කිරීම අනිවාර්යයි. it's compulsory to finish this project. මේ ව්‍යාපෘතිය ඉවර කිරීම අනිවාර්යයි. it's compulsory to read books. පොත් කියවීම අනිවාර්යයි. it's compulsory to take permission. අවසර ගැනීම අනිවාර්යයි. it's compulsory to call them. ඔවුන්ට කතා කිරීම අනිවාර්යයි. right.
let's go to the next pattern and the final pattern of this video. යම් කිසි දෙයක් කරමින් ඉන්නවා ඇති කියලා කියන්නේ කොහොමද? ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් මොන හරි කර ඉන්නවා කියලා අපි කියන්නේ. මේක අපිට ඕන වෙනවා model verb වලන මේකත් එක්ක මේ be දාලා ක්‍රියාපදයේ ing කරන්නේ. ඒක pattern එක තමයි subject එක. කර්තෘ ක්‍රියාව කරන එක්කෙනාව ගන්නවා. ඊට පස්සේ may be කියන වචන දෙක ගන්න පුළුවන්. may be verb ing. It's very easy. and මෙතනත් pattern එක තමයි subject එක singular උනත් plural උනත් අපිට එකම structure එක තියෙන්නේ. It won't change. She may be cooking rice. ඇය බත් වීමින් ඉන්නවා ඇති. Father may be reading the newspaper. තාත්තා පත්තරය කියවමින් ඉන්නවා ඇති. He may be studying for the exam. ඔහු විභාගයට පාඩම් කරමින් ඉන්නවා ඇති. They may be playing cricket. ඔවුන් ක්‍රිකට් සෙල්ලම් කරමින් ඉන්නවා ඇති. ඔයාලට ඕන නම් දැන් now කියලා time adverb එකක් මෙතන දාන්න පුළුවන්. They may be playing cricket now. Mother may be cooking rice now. Right? Okay, so this is the last pattern in this video. तर මේකත් එක්ක අපි videos පහක් ඇතුළත sentence patterns 50ක් share කරලා තියෙනවා. Those are very common sentence patterns. So as always, I would like to encourage you all to write these sentence patterns on a separate book and try to make your own sentences as much as possible. Not only that, you have to use these sentence patterns in your daily conversation as much as possible. तर මේ sentence patterns වෙන book එකක ලියන්න. ලියලා ඔයාලගේ තව sentences හදන්න මේක. හදලා ඊට අමතරව පුළුවන් තරම් මේකේ පුළුවන් sentences ටික daily conversation එකට use කරන්න බලන්න. ගෙදර අයත් එක්ක යාළුවොත් එක්ක the more you speak, the more you become comfortable with the language. Right? More practice, more success කියන එක මතක තියාගන්න. So I'll meet you again in another video. අපි තවත් sentence patterns 10ක් සහ මේ වගේම spoken related patterns අපි ගොඩක් ඉගෙන ගමු spoken English එකට අවශ්‍ය කරන. Right? So with that I'll end this video. See you all in another video again. Have a nice day.